වෙලාව? ඈ ආපෝ තාම උදේ 8යිනේ. අපරාධේ. තා පැය 4ක්වත් නිදා ගන්න තිබ්බා. ආ තාත්තේ අද උදේ පාන්දරම නැගිට්ටද? ඔව් ඔව්. ඒක නෙමෙයි. උඹ කොහෙද මේ උදේ පාන්දර ගියේ? මමද? මං මේ පල්ලෙහා කඩේට ගියා තාත්තේ සීනි කිලෝ එකක් ගේන්නේ කියලා. ආ එතකොට මේ මල්ලේ මොනවද තියෙන්නේ? සීනිද? නෑ නෑ මේකේ අර ගුණදාස දුන්න අඹ වගයක් තියෙන්නේ. අඩේ ගුණදාසේ අඹ වගයක් දුන්නා? ඒ අනේ මටත් එකක් දීහංකෝ. පිස්සුද තාත්තේ? මේ උදේ පාන්දර අඹ කන්න හදන්නේ? සෙමක් තියෙනව නේද? අයියෝ පිස්සුද බං? මේ අඹයක් කෑවයි කියලා එහෙම සෙම හැදෙන්න. කෝ ඔන්න ඔය එකක් දීහන්. අනේ මන්දා මල පෙරේත කමට කාලා සෙම හදා ගන්නවකෝ බලන්න. හරි හරි බං. මුන්ට පිස්සු. මේ අඹ ගෙඩියක් කෑවයි කියලා මොනව වෙන්නද? එහෙන් අර තියෙන්නේ කාල මැරියන් අකාලේ මැරියන් කියලා. අකාලේ මැරෙනවට වඩා කාලම මැරෙනවා. අම්මේ අම්මේ. ආපෝ ඔන්න පටන් ගත්ත අනිත් පොල් හරකත් කුංචනාද කරන්න. අම්මේ අම්මේ. මොකෝ මොකෝ බං? ආ උක්කුං සීයේ මේ අම්මා දැක්කද? මගේ අර වැලේ දාලා තිබුණ කොටු කොටු කයිසම නෑනේ. මොකද්ද? අර උඹ නාන්න යනකොට අදින්න අරන් යන එකද? ආ ඔව් ඔව් සීයේ ඒක තමා. අද කොල්ලෝ ටික කිව්වනේ ගඟේ නාන්න යමු කියලා. ආ මං දැක්ක අපේ සෝමේ අරන් යන ඔය එක. ඈ මේ අපේ තාත්තා? ඒ මොකටද? අදින්නද? පිස්සුද බං? ඌට පුළුවන් ද මේ උඹේ කයිසම් අදින්න? අලියට නිකන් යට කයිසමක් ඇඳුවා වගේ තියේවි. හරි හරි මං අම්මගෙන් අහන්නම්කෝ. මේ ඒක නෙවෙයි සීයේ. සීයට කොහෙන්ද ඔය අඹ? ආ මේ උඹලයි අම්මා දුන්නේ. අන්න උඹත් ගිහින් ඉල්ලගනින්. අඩේ අම්මේ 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 මොකෝ මොකෝ බං? අම්මේ අනේ මටත් අඹ ගෙඩියක් දෙන්නකෝ. ඈ අකෝ උඹ දැන් ඔය ඔච්චර බෙරිහන් දුන්නේ ඔය අඹ ගෙඩිය ඉල්ලන්නද? අනේ අම්මපා චුට්ටා මට තමුසෙට දෙන්න පුළුවන් වළං කට්ටියක් කටේ හිටින්නේ. අන්න ෆ්‍රිජ් එක ළඟ ඇති. අරගෙන කනවා. ආ මේ චුට්ටා මට කියන්න අමතක වුණානේ. අද උදේ තාත්තගේ බයිසිකලය කැඩුණානේ. ඉතින් එපාර මොකෝ වුනේ? එපාර බයිසිකලේ මචං ටික පිහදගන්නේ කියලා. ආන් අර තමුසේගේ කොටු කොටු කයිසම අරගෙන ගියා. මොකක්? ආ ආ එපාර මොකද? චුට්ටා මොකද මේ? මොකක්? මොකක් හිර වුණා කිව්වා? ඈ මොකක්? හත් දෙයියනේ ඔය කරගෙන තියෙන්නේ බූරුව. සිඟිතියෝ සිඟිතියෝ ඉක්මන් කරලා පොඩ්ඩක් එනවකෝ මෙහාට. ඇයි ඇයි අම්මේ? මේ එනවකෝ පොඩ්ඩක්. මාර වැඩේ වෙලා තියෙන්නේ. ඇයි? ඒ පාර මොකද්ද වෙලා තියෙන්නේ? වෙලා තියෙන්නේ බලනවකෝ මේකගේ කට ඇතුළ දිහා අඹ ඇටයක් උගුර හිර කරගෙන. ඈ මොනව? ඈ බං කුසුම දුවේ. මොකද බං මේ? අර පාරට ඇහෙනවා උඹේ ඔය ටකේ හොල්ලන සද්දේ. අනේ බලන්නකෝ සීයේ අපේ මේ මල්ලි අඹ ඇටයක් උගුර හිර කරගෙන. ඈ හැබෑට මොන කෙංගෙඩියක් කරන්න ගිහිල්ලාද මූ මේ අඹ ඇටේ හිර කරගෙන තියෙන්නේ? මේ යාළුවා අපි මෙහෙම නිකන් යන එක අවුලක් නැද්ද යාළුවා? නිකන් යන්න නැතුව උඹ අපිට කියන්නේ තෑගි බෝග අරන් යන්න කියලාද? අපි කවද්ද බං ඔහේ යද්දි තෑගි අරන් ගියේ? අපි හැමදාම ගිහිල්ලා කාලා බීලා එන එකනේ කරන්නේ. ඒකත් ඇත්ත නේද යාළුවා? ඈ මේ මොකද බං මේ ලිද ළඟ සංගමේ වගේ කුස්සියේ කට්ටිය පිරිලා? අද ආසන්නවත් දෙනවද මෙහි? ඒක තමා මාත් බැලුවේ. ඔව් වරෙන් යන්න අහලා බලන්න. මේ කුසුම නැන්දේ මොකෝ මේ කුස්සියේ කට්ටිය පිරිලා? ආද උත්සවයක්වත් තියෙනවද මෙහි? අනේ ළමයිනේ හොඳ වෙලාවට ආවේ. අනේ බලන්නකෝ පුතේ අපේ මේ චුට්ට අඹ ඇටයක් හිර කරගෙන නේ උගුරේ. ඈ මොනවා? කෝ බලන්න. අපට සිරි මේ බලහන්කෝ ඇටේ කටේ බං. අඩෝ අපි මේකට මොකෝ බං දැන් කරන්නේ? මොනා කරන්නද? බඩ කපලා තමා ගන්න වෙන්නේ. මොකක්? පිස්සුද බං? බඩ කපන්න ඕනේ. අපි මුව දෙපැත්තට තියලා අදිමු. එතකොට අඹ ඇටේ එළියට ඒවි. ඈ උඹලට ඊට වඩා මාව මරන්නද හදන්නේ? හරි අදින්න අදින්න. කෝ යාළුවා ඇටේ තියා මොන මගුලක්වත් එළියට ආවේ නෑනේ. ඒකනේ මල්ලි. ඒ ඇද්ද ඇදිල්ලට අඩු ගානේ මේකගේ බඩේ තියෙන දෙයක් හරි එළියට එන්න ඕනේ. මේ මේ වැඩේ නම් හරියන්නේ නෑ. අපි මුව බිම දාලා පාගමු. එතකොට නම් ඇටේ අනිවාර්යෙන්ම එළියට ඒවි. ඈ අඩෝ මේක නම් මාර ආතල්ලෝයි. කෝ බං? ඒ වුණාට තාම ඇටේ එළියට ආවේ නෑනේ. ඔහොම පැනලා හරියන්නේ නෑ බං. ඔහොම හිටහන්කෝ. සෝමි මාමේ ඔයා ඇවිත් පයින්න. ඈ බේ එපා එපා. කෝ බං? ඒත් ආවේ නෑනේ. යකෝ මේ මෙච්චර සද්දන්ත ගුණේ මාමා පැනලත් එළියට ආවේ නෑ කියන්නේ. මේක අඹ ඇටයක් නම් වෙන්න බෑ. අනේ ළමයිනේ ඒත් එළියට ආවේ නෑනේ. අපි මොකද කරන්නේ? මේ මල්ලිලා අපි මේකට වතුර පොවමුද අඹ ඇටේ බඩට යනකම්ම? අඩේ මරු අදහස. එහෙමත් කරලා බලමු. කොහොම හරි මුව බේරගන්නත් එපැයි. කෝ බං දැන් හරිද? මගේ අත් දෙක රිදෙන මූට වතුර පොවලා. ඔව් අප්පා මගේත්. කෝ කෝ එහාට වෙලා පොඩ්ඩක්. මේ කුසුමලතෝ මේ වැඩේ හරියන්නේ නෑ බං. අපි මුව ගමේ වෙද මහත්තයා ගාවට ගෙනියමු. නැත්තම් මූ මෙතනම මැරේවි. ඒක තමා තාත්තේ. ඒකවත් කරමු. මේ ළමයිනේ ඔයාලට පුළුවන් ද චුට්ටක් උස්සන් එන්න? ආ හරි හරි නැන්දේ. අපි එක්කන් එන්නම්. මඩියා හයියෙන් අල්ලගනින් හොඳේ. මේ යාළුවනේ අර කසුන් යාළුවා නේද පුටාර් එකේ පටාර් ගාලා මේ පැත්තට එන්නේ. කෝ අඩේ ඔව්නේ යකෝ ඒක එන වේගේ. ඒ අයින් වෙයල්ලා මේකේ බ්‍රේක් නෑ. මොකක්? අන්න යාළුවා ඇටේ එළියට ආවා. අඩේ බයිසිකලේ හැප්පුණ පාර ඇටේ කෙලින්ම එළියේ. ඒ කසුන උඹ වෙලාවට ඇවිල්ලා හැප්පුණේ බං. නැත්තම් මූ ඇටේ හිර වෙලා වලකජ්ජ ගහන්නේ. අම්මේ මීට වැඩිය හොඳයි ඉස්පිරිතාලේ අරන් ගිහිල්ලා බඩ පැලුවා නම්.